හායි, මගේ නම දෙක්ක සචින්. මට අවුරුදු වයස 28යි. බෙන්තල ඉඳන් ආවේ. මං ෆර්නැන්ඩෝ එඩියුකේෂන් එක ගැන දැනගත්තේ මගේ යාළුවෙක් through. මම ඊට පස්සේ ඒක ගැන ගොඩක් හොයලා බැලුවා සෝෂල් මීඩියා වලින්. මේ එතකොට ඊට පස්සේ ඒගොල්ලෝ පේජ් එකට ගිහලා රෙකමෙන්ඩේෂන් ඔක්කොම ටික අපි මං බැලුවා. බලලා ඉඳලා මම පොඩ්ඩක් ආවා කතා කරගන්න. ආවයින් පස්සේ මට මැක් හම්බුණා. ඊට පස්සේ මං ප්‍රියංගනි මිස් එක්ක හම්බ වෙලා ප්‍රියංගනි මිස් මට මගේ ප්‍රොෆයිල් එක බලලා ඉවරලා මොනවද මට ඇඩ් වෙන්න ඕනේ, මගේ තව ඉස්සරහට මොනවද කරන්න ඕනේ, ඒ ටික ඔක්කොම මේවා කරලා ප්ලෑන් එකක් හැදුවා. ප්‍රියංගනි මිස් මට ප්ලෑන් එක හදලා දුන්නාන් පස්සේ ශමීකා මිස් තමයි ඊට පස්සේ මගේ ෆයිල් එක බලන්න ස්ටාර්ට් කරේ. ඊට පස්සේ මගේ ශමීකා මිස් ඔක්කොම මගේ එඩියුකේෂන් බැක්ග්‍රවුන්ඩ් ඔක්කොම බැලුවා. මම 2018 ජපාන් ගිහිල්ලා ජපනීස් ලැන්ග්වේජ් ඩිප්ලෝමා එක කරලා 2026 ලංකාවට ආවා. ඊට පස්සේ ඇවිල්ලි වෙලා ඊසොෆ්ට් මෙට්‍රෝ කැම්පස් එකේ ජෙනරල් IT HND එකක් කරා. කරලි වෙලා ඊට පස්සේ මම ඒකෙන් පස්සේ ICBT එකේ කාඩිෆ් මෙට්‍රොපොලිටන් යුනිවර්සිටි එකේ මගේ ටොප් අප් එක කරා බැචලර් ඉන් සොෆ්ට්වෙයාර් ඉන්ජිනියරින්. ඊට පස්සේ ඒකට රිලේටඩ් කෝස් එකක් මට ශමීකා මිස් යුනිවර්සිටි, ටොරන්ස්, ඩීකින්, ලා ට්‍රෝබ් වගේ ගොඩක් යුනිවර්සිටි වල තියෙන කෝසස් පෙන්නුවා. කෝසස් පෙන්නලා මට සූටබල් වුණේ ඩීකින් එකේ මාස්ටර් ඉන් IT. මම ඒක තෝරගත්තා. ඊළඟ ස්ටෙප් එක වුණේ මගේ GTE එක. ඒකෙදි ශමීකා මිස් මට චෙක් ලිස්ට් එකක් දුන්නා. ඒ චෙක් ලිස්ට් එකේ ඊට පස්සේ මම මේ ඩොකියුමන්ට් ටික ඔක්කොම සබ්මිට් කරාන් පස්සේ ශමීකා මිස් ඔක්කොම ඒ ටික one by one බලලා ඉවරලා ඒවැ තියෙන අඩුපාඩු මොනවද, චේන්ජ් වෙන්න ඕන මොනවද, ඇෆිඩවිට් ගන්න ඕන මොනවද කියලා ඉවරලා බලලා ඉවරලා මට මා සපෝට් එකක් දුන්නා. මට GTE interview එකක් තිබ්බේ නැහැ. ඊට පස්සේ ඊළඟ ප්‍රොසෙස් එක වුණේ GS එකේ. ඒකෙදි හැම ෆයිනෑන්ෂියල් ඩොකියුමන්ට්ස් හදන්න ඒ හැම දෙයකටම ශමීකා මිස් මට සපෝට් එකක් දුන්නා. ප්‍රියංගනි ටීචර්ටයි සසින්දු සර්ටයි එතන මගේ ෆයිල් එක හැන්ඩල් කර ශමීකා මිස්ටයි ෆර්නැන්ඩෝ එඩියුකේෂන් ටීම් එකටයි මගේ වීසා එක සක්සස් කරගන්න දීපු හැම සපෝට් එකටම මම thank කරනවා. ෆයිනලි ඕස්ට්‍රේලියා, UK, Canada යන්න ඉන්න හයර් එඩියුකේෂන් යන්න ඉන්න හැමෝටම මම ෆර්නැන්ඩෝ එඩියුකේෂන් එක හයිලි රෙකමන්ඩ් කරනවා.